ඉන්දිය ප්‍රභේදය ලෝකයේ තුලම බරපතල ඛේදවාචකයක් බව පුන පුනා ලෝකය කියා සිටින විටදී එංගලන්තය තමන්ගේ ලොක්ඩවුන් එක මහා බ්‍රිතාන්‍ය තවදුරටත් දීර්ඝ කරන්නේ ඉන්දිය ප්‍රභේදය නිසා තමන්ගේ රාජ්‍ය තුල රෝහල් ගතවීමේ සංඛ්‍යාව ඉහළ යන නිසාය. හැබැයි මේ ශ්‍රී ලංකාවයි. හෙට සිට බාර් විවෘත වේ. සංචරණ සීමා ඉවත් කිරීමත් සමග දිවයින පුරා මත්පැන් අලබිසල් හෙට සිට විවෘත කිරීමට අවසර ලැබෙන බව සුරාබදු දෙපාර්තමේන්තුව පවසනවා. මේ සම්බන්ධයෙන් සියලු සහකාර සුරාබදු කොමසාරිස්වරුන් සුරාබදු අධිකාරීවරුන් සහ සුරාබදු ස්ථානාධිපතිවරුන් වෙත නිවේදනයක් නිකුත් කරමින් සුරාබදු කොමසාරිස්වරයා මේ වෙදි සෞඛ්‍ය මාර්ගෝපදේශවලට අනුකූලව අරක්කු විකුණන්න වෙළඳ සැල් ටික විවෘත කරන්න අවකාශ තියෙනවා කියලායි ඔන්න කියන්නේ. මාධ්‍ය නිවේදනයටත් යමු. සංචරණ සීමා ඉවත් කෙරෙන ජූනි 21 වනදා සිට මත්පැන් විකිණීම සුරාබදු බලපත්‍ර ස්ථාන සීමිත ලෙස විවෘත කිරීම. සංචරණ සීමා ජූනි 21 වනදා ඉවත් කිරීම සම්බන්ධයෙන් රජයේ ප්‍රවෘත්ති අධ්‍යක්ෂ ජෙනරාල් 6.20 වනදා තමින් යුතුව නිකුත් කර ඇති 584 ඇල ඉරාක් 20.21 දරන නිවේදනය හරහා සංචරණ සීමා ලිහිල් කිරීම සම්බන්ධයෙන් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ විසින් 6.20 දාතමින් නිකුත් කර ඇති මාධ්‍ය නිවේදනයට අනුව 6.21 වන දින මත්පැන් විකිණීම සඳහා සුරාබදු බලපත්‍රලත් ස්ථාන සීමිත ලෙස විවෘත කිරීම සම්බන්ධයෙන් සුරාබදු කොමසාරිස් ජෙනරාල්වරයා විසින් පහත දැක්වෙන නියෝග පනවලා තිබෙනවා. යනු ජූනි 21 වනදා සිට වයින් ස්ටෝස් නමින් හැඳින්වෙන සුරාබදු හතර බලපත්‍රලත් ස්ථාන බියර් සහ වයින් විකිණීම සඳහා වන සුරාබදු රබී 22 ඒ බලපත්‍රලත් ස්ථාන පමණක් නියමිත වේලාව තුළදී ක්‍රියාත්මක කළ හැකි. මෙට අමතරව පාරිභෝගිකයන්ට මත්පැන් අලෙවි නොකරන සහ මත්පැන් බෙදාහැරීමේ යෙදී සිටින සුරාබදු රබී 03 සුරාබදු ආනි 06 තොග වෙළඳ බලපත්‍රලත් ස්ථානද ක්‍රියාත්මක කළ හැකිය. එම ස්ථානයේම හිඳ මත්පැන් පානය කිරීම සඳහා වූ ආපන ශාලා, හෝටල්, ආගන්තුක නිවාස, තානායම්, සිනමා ශාලා, සමාජ ශාලා ආදී ලබා ඇති සුරාබදු බලපත්‍ර නැවත දිනුම් දෙන තුරු ක්‍රියාත්මක නොවේ. කෙසේ වුවද විවෘත කිරීම සඳහා අවසර දී ඇති මත්පැන් විකිණීම සඳහා වූ සුරාබදු බලපත්‍රවත් ස්ථාන ආශ්‍රිතව පරිභෝග තදබදය වළක්වා ගැනීමේ අරමුණින් එම පුද්ගලින් අතර පුද්ගල දුරස්ථභාවය ආරක්ෂා කර ගැනීම ප්‍රමුඛ සෞඛ්‍ය මාර්ගෝපදේශ පිළිපදින බවට වග බලා ගැනීම සඳහා එම බලපත්‍රලත් ස්ථාන නැවත විවෘත කිරීමේ ක්‍රියාවලිය අධීක්ෂණය කිරීම සඳහා දිවයිනේ සියලුම සුරාබදු ස්ථානාධිපතිවරුන්ට මේ වන විටත් සුරාබදු කොමසාරිස් ජෙනරාල්වරයා විසින් නියෝග ලබා දී තිබේ. නියමිත සෞඛ්‍ය මාර්ගෝපදේශවලට අනුව කටයුතු කිරීමට අපොහොසත් වන සුරාබදු බලපත්‍රලත් ස්ථානවලට එරෙහිව නීතිය තදින්ම ක්‍රියාත්මක කරන බව තමයි දැනුම් දීලා තියෙන්නේ. මාධ්‍යයට මේක ප්‍රචාරණයක් කරන්න කියලා තියෙනවා. ඉතින් මෙහෙමයි, මේක තමයි ඉතින් ලංකාව. එච්චරයි කතා කරන්න තියෙන්නේ. දිවරයෝ වහලා දාලා කන්න බොන්න නැතුව ප්‍රශ්නෙක ඉන්නවා. ඒ මිනිස්සුන්ට හෙට බාර් ටික අරපුවාම අතේ තියෙන පිච්චියෙන් උදර දෙකක් දාලා ප්‍රශ්න ටික අමතක කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, මේ වෙද්දී වහලා දින නිසා දෛනික ආදායම උත්පාදනය කරගන්න මිනිහා අතේ පතේ රුපියල් 200ක් 300ක් හරි ඉතුරු කරන් හිටියානම් ඕකෙන් හිට අඩියක් ගහලා ප්‍රශ්න ටික අමතක කරගන්න පුළුවන්. මෙතනදී මේ තීරණ ගන්නකොට හිතන්නට ඕන දෙපැත්තක් තියෙනවා. එකක් තමයි සෞඛ්‍යමය නීති රීති කඩ කරමින් මිනිස්සු අරක්කු බොන්න යන එක. දෙක තමයි අතේ තියෙන පිච්චිය මේ වෙලාවේ වේලි වේලි ඉන්න මිනිස්සු ටික ගිහිල්ලා බාර් සරහ පොර කන එක. මේ දෙකම ගැන නොහිතා මේගත ක්‍රියාමාර්ගය අතිශයම කනගාටුදායකයි. විවේචනය කළ යුතු තැන විවේචනය කළ යුතුයි. ලෝකයේම ඉන්දිය ප්‍රභේදය මරණීය ප්‍රභේදයක් ලෙසින් ලෝකයට දැවැන්ත පහර දීම් සිදු කරන මොහොතකදී දවස් දෙකකට හෝ ඇරලා අරක්කු ටික විකුණන්න ඉඩකඩ ලබා දීම කාගේ ඉල්ලීමට කවුරුන් විසින් සිදු කළාද අප දන්නේ නැහැ. මිට වැඩිය මේ රටේ මහජනතාව ඉල්ලීම් කරනවා තමන්ගේ ප්‍රශ්නවලදී අපිට මේකට කරලා දෙන්න, අපිට මේ ප්‍රශ්න විසඳලා දෙන්න කියලා. හැබැයි ඒ සියලු දේවල් වලට තීන්දුව తీන්න ගන්න විවිධ කාලයක් යනවා. හැබැයි මේවා අති ලස්සනට ඉතාමත් හොඳින්ම මේ වැඩ කටයුතු ක්‍රියාත්මක වීම අතිශය ඛේදනීයයි. මේක තමයි මේ රටට වෙලා තියෙන දේ. බර තැබිය යුතු අත්‍යවශ්‍ය දේ රාජ්‍ය ආදායම කියන ප්‍රමුඛතාවය මත හිතලා නම් තීන්දුව ගන්නේ. මතක තියාගන්න, මේ වගේ ගොන් වැඩවලින් වසංගතය ව්‍යාප්තුනොත් මැරෙන මිනිස්සුන් වෙනුවෙන් දරන්න සිදුවන පිරිවැය, රෝහල්ගතව දරන්න වෙන පිරිවැය මීට වැඩිය බොහොම වැඩි. ඔබ හොඳින් දන්නවා කාබනික ගොවිතැන මේ රටට ගේන්නේ සෞඛ්‍ය අංශවලට බර වැඩි වේවි මේ රටේ පිළිකා රෝගීන් කියලා. හැබැයි මතක තියාගන්න, ඒ විදිහටම සිගරට් අරක්කු වලිනුත් මේ විදිහටම පිළිකා රෝගීන් සමාජයට එකතු වෙනවා. ඉතින් මේ දෙපැත්තට යන ප්‍රතිපත්ති අපිට හරි කනගාටුවක් දැනෙනවා. මේ අවශ්‍ය දේවල්ද මේ වෙලාවේ සිද්ධ කරන්නේ? සිස්ටම් එකකට හැදෙන රටක හරි අපූරු ලස්සන හෙට බාර් ඉස්සරහා අපිට බලා ගන්න පුළුවන්.